Good morning, my dear students of grade 11. So, welcome you all to Other Than Education channel. Today also we are going to start another lesson related to your O-level examination. අද දවසෙත් 11 දවල පුතාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා Other Than Education නාලිකාවට. අපි අදත් ඔයගොල්ලන්ගේ O-level exam එකට අවශ්‍ය කරන විෂය නිර්දේශයට අදාළ පාඩමක් පටන් ගන්නෙ. ඒතර අද මම select කරන lesson එක not only for grade 11 students, even grade 10 10 වසර ළමයි සම්බන්ධ වෙනවා නම් ඔයගොල්ලන්ටත් වැදගත් වෙනවා. මොකද 10 වසර දෙවනි වාරේ ඉඳන් පටන් ගන්නවා. 10 වසර දෙවනි වාරේ grade 10 second term එකේ unit 7 එකේ ඉඳන් අපි පටන් ගන්නවා descriptive writing. ඒතර අපිට O level exam එකට වගේම 10 වසර second term, third term, then grade 11 එකේ term තුනේම term test වලට එන ලකුණු 10ක ප්‍රශ්නයක්. ඒක අපි test 14 එක paper 2 එකේ test 14 එකට එන descriptive writing category එකේ ප්‍රශ්න තමයි අපි අද පටන් ගන්නෙ. ඒතර මම මුලින් ඉඳන් අතන අපිට test 14 එකට ප්‍රශ්න දෙකක් ප්‍රධාන වශයෙන් එනවා. එකක් තමයි bar graph, pie chart, table and Venn diagram describe කරන්න. එහෙම නැත්නම් ඔයාලට එනවා letter writing. letter writing වල formal letter and informal letter. so මම ඉස්සරහ session එකකදී test 14 B එක වෙනම කියලා දෙන්නම්. ඒකේ formal and informal ලියන්න කොහොමද? අද දවසේ මගේ focus එක this week and probably another week එකක අපි test 14 B එකට එන bar graph writing, pie chart, table සහ Venn diagram ඔන්න ඔය හතර. මේක ලකුණු 10ක් හම්බ වෙන ප්‍රශ්නයක්. ඒතර 10 වසරේදී ඔයගොල්ලෝ පටන් ගන්න unit 7 එකේදී O level වලට අනිවාර්යයෙන්ම මේක එනවා. මොකද තවමත් අපි 2016 විෂය නිර්දේශයට අදාළව තමයි ඔයගොල්ලෝ විභාගයට සූදානම් කරන්නේ. ඒතර අද lesson එක ඉතාමත් වැදගත්. බොහොම අවධානයෙන් අහන්න. ඒ වගේම තමයි මම හැමදාම recommend කරනවා වගේ. so make sure you have separate notebook මේ Other Than Education channel එකේ YouTube channel එක subscribe කරන්න. ඒකේ ඔයගොල්ලන්ට පස්සේ බලලා මේ notes ලියා ගන්න අනිවාර්යයෙන්ම exercises කරන්න වෙනවා. so ඒතර අපි ඒකත් එක්ක පටන් ගමු අද දවසේ. test 14 එක ගොඩක් දෙනෙක් writing කිව්වහම දැන් අපේ exam එකේ හොඳට මතක තියාගන්න O level exam එකේ ඒ වගේම grade 10 second term, third term ඉඳන්ම O level එකට තමයි prepare කරන්නේ. ඒතර මම O level exam එකේ ඔයගොල්ලන්ට අවශ්‍ය කරන paper එකේ ප්‍රශ්න හතරක් තියෙනවා. first paper එකේ ප්‍රශ්න දෙකයි, second paper එකේ ප්‍රශ්න දෙකයි, ප්‍රශ්න හතරක් තියෙනවා writing වලට විතරක්. ඒතර අපිට 135ක් නැත්නම් ලකුණු 35ක් හම්බෙන්නේ ප්‍රශ්න හතරකින්. ඒතර මේ ලකුණු 35න් ලකුණු 10ක් හම්බ වෙන ප්‍රශ්නයක් තමයි අද කතා කරන්නේ. ඒක නිසා ඉතාමත් වැදගත්. මම මුලින් ඉඳන් ඔයාලට bar graph එක ලියන විදිය, descriptive writing concepts ටික, sentence patterns ටික, ඒකට ඕන කරන vocabulary එක වගේම අපි sample exam questions කීපයකුත් discuss කරමු. so with that let's start the lesson. Describing bar graph as I mentioned previously, test 14 හොඳට මතක තියාගන්න test 14 දැන් අපි paper එකේ question කියලා නෙමෙයි තියෙන්නේ test කියලා. test 14 කියන්නේ 14 වෙනි ප්‍රශ්නේ paper 2 එකට එන. එතන මේ test 14 එකේ right, so the learning objective of the lesson මගේ lesson එකේ අද learning objective එක at the end of this session students will be able to describe bar graph. ඒතර අද session එක ඉවර වෙද්දී ඕගොල්ලන්ට පුළුවන් වෙනවා bar graph එකක් describe කරන්න. මේක වචන 100ක writing එකක් කරන්න තියෙනවා. හොඳට මතක තියාගන්න 100 words 10 marks. so ඒක ඔළුවට දාගන්න අනිවාර්යයෙන්ම. right, මේ තියෙන test 14 එකේ ඕගොල්ලන්ට එන්න පුළුවන් possible question types ටික. මේකෙන් ගොඩක් කරලා මේ line chart කියන එක එන්නේ නැහැ. නමුත් මම ඔයාලට descriptive writing යටතේ අපිට describe කරන්න තියෙන දේවල්. මෙහෙම දෙයක් තියෙනවා. අපි දැන් මේ O level වල ඉගෙන ගන්න දේවල් O level වලින් ඉවර වෙන්නේ නැහැ. ඒතර ඇත්තට මේ descriptive writing කියන category එක ඔයාලට O level exam එකෙන් පස්සේ A level කරද්දි වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා වෙනම English proficiency test කරනකොට kind of IELTS වගේ exams කරනකොට එහෙම descriptive writing එනවා. එතකොට මේ හැම දෙයක්ම අපිට ඕනේ වෙනවා. ඒතර 11 වසරේදී දැන් ඉගෙන ගන්න මේ fundamental knowledge එක ඔයාලට English proficiency test වලදී අනාගතයේදී අවශ්‍ය වෙයි. ඒතර මෙන්න මේ bar graph කියලා කියන්නේ තීරු ප්‍රස්ථාර. මේකේ styles තුනක් එන්න පුළුවන් ඔයාලට. vertical එකට තියෙන bar graph එන්න පුළුවන්, horizontal එකට තියෙන bar graph එක එන්නත් පුළුවන්, or else you will get double bar graph. ඒතර මම අද basic එක කියලා දෙන්න. නමුත් අපි ඉස්සරහ sessions වලදී ඔය ඔක්කොම cover කරමු. then second thing is pie chart. pie charts කියලා කියන්නේ වෘත ප්‍රස්ථාර. ඒතර ප්‍රතිශතයක් විදිහට යම්කිසි data set එකක් ඔයාලට දීලා මෙන්න මේ pie chart එකක් describe කරන්න කියලා කියනවා. then the third thing is table එකක්. වගුවක්
යම්කිසි වගුවගත කරපු data set එකක් දීලා මේක බලාගෙන ලියන්න තියෙන්නේ. As I mentioned previously line charts එන්නේ නැහැ. නමුත් line chart එක කියලා කියන්නේ තවත් data present කරන mode එකක්. මතක තියාගන්න මේවා ඔක්කොම data presentations වලට use කරන tools methods. ඒතර ඔයගොල්ලන්ගෙන් අපින් expect කරන්නේ මේක interpret කරන්න. නැත්නම් මේක describe කරලා මේකේ තියෙන දේ විස්තර කරන්න. and Venn diagram කියන එකත් අපේ 10 වසරේ හොඳට මතක තියාගන්න 10 වසර grade 10 unit 7 එකේ 10 වසර 7 වෙනි පාඩමේ නැත්නම් 10 වසර second term එකේදී අපි Venn diagram ලියන්න පුරුදු වෙනවා. ඒක නිසා O level exam එකට එන්න possibility එකක් තියෙනවා. because O level exam එකේ English කියලා කියන්නේ grade 10 and 11 even sometimes even grade 9 also අපි ඉගෙන ගත්ත දේවල් වල combination එකක්. so you can't skip anything. So far if I am not mistaken මට මතක විදියට මගේ මතක විදියට 2016 පස්සේ ඒ කියන්නේ අලුත් සිලබස් එක තාම Venn diagram එකක් ඇවිල්ලා නැහැ. හැබැයි අපිට Venn diagram එකක් එන්නේ නැති වෙයි කියන්න බෑ because it's there in the syllabus. ඒ නිසා මම upcoming sessions වල exam එකට කලින් අපි කලින් අවුරුදු වල ළමයින්ට කරා වගේම Venn diagram එකක් ලියන විදියත් කියන්න. So today my focus is mainly on bar graph, right? ඒතර මම bar graph එක ගැන කතා කරද්දී ඔයාලට ඉස්සරහට ඕන කරන pie chart එකට table එකට එහෙමත් ඕන කරන basic sentence patterns and vocabulary ඒ styles ටික කියලා දෙන්න. ඒතර අද session එක හරියට අල්ලගන්න. මේක හරියට අල්ලගත්තොත් ඔයාලට upcoming lessons ලේසි වෙනවා. ඒ වගේම තමයි test 14 එකේ අනිකුත් questions සියල්ලම ලියන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම අවධානයෙන් අහගන්න. Maintain your own notes, practice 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 because this cannot be done without practice. ඔයා මේක ප්‍රැක්ටිස් කරන්න නැතුව ලියන්න බෑ. තව එක දෙයක් තමයි මේක ඔයගොල්ලෝ හරියට පුරුදු වුණොත් එහෙම ඕනම කෙනෙක්ට මේ ලකුණු 10ම ගන්න බැරි වෙන්න පුළුවන්. ඒ කියන්නේ රයිටින් අමාරුයි කියලා කියන ඕනම දරුවෙක්ට මේක හරියට ප්‍රැක්ටිස් කරොත් එහෙම අඩුම තරමේ ලකුණු භාගයක්වත් ගන්න පුළුවන්. ඒ කියන්නේ ලකුණු 5ක් විතර ගන්න පුළුවන් because මේක තමයි අපිට එක්සෑම් එකේ තියෙන උත්තරයක් හදාගෙන නැත්නම් උත්තරයක් කටපාඩම් කරගෙන ගෙදරින් ගිහිල්ලා පේපර් එකේ තියෙන ප්‍රශ්න දිහා බලලා උත්තරේ හදා ගන්න පුළුවන්. මම ඒක කරන් යද්දි කියන්නම්. අපිට ස්ටෑන්ඩඩ් ආන්සර් එකක් වාර ඩිෆයින් කරගන්න පුළුවන්. ඒ ආන්සර් එක එක්සෑම් පේපර් එකේ දීලා තියෙන ක්වෙස්චන් එක අනුව ගලපගෙන හදා ගන්න පුළුවන් අවස්ථා තියෙනවා. ඒ කියන්නේ රයිටින් චැලෙන්ජ් එකක් තියෙන ළමයෙක්ට උනත්. right. so next I would like to share marking scheme එක. මේ ඔක්කොම කරලා අපි දැනගන්න ඕන කොහොමද මේ ප්‍රශ්න වලට ලකුණු හම්බෙන්නේ කියන එක. ඒතර මම අද පුළුවන් තරම් මේකේ ග්‍රවුන්ඩ් වර්ක් එක ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. මේක ටෙස්ට් 14 එකේ ලකුණු 10ක් හම්බෙන වචන 100ක. හැබැයි those 10 marks will be given under 4 categories. content කියලා කොටසක් තියෙනවා ලකුණු 3ක් හම්බ වෙනවා. ඒතර ඔයාගේ ලකුණු 10න් 3ක් හම්බ වෙන්නේ content එකට. දැන් bar graph එකක් ඔයාලා දුන්නොත් bar graph එකේ තියෙන සියලුම දත්ත ටික ඔයා විස්තර කරලා තිබ්බොත් එහෙම ලකුණු 3 ගන්න පුළුවන්. ඒක අන්තර්ගතය. දැන් language කියලා කියන්නේ grammar grammatical functions ටික ඒ ටික හරියටම තියෙනවා නම් grammatically ලියලා තියෙනවා නම් ඔයාට language එකට අදාළ ලකුණු 3 හම්බ වෙනවා. then format and organization කියලා කියන්නේ structure එක. අපිට ආවට ගියාට එහෙම් මෙහෙම් ලියන්න බෑ. හැමතැනම මේ bar graph එකේ තනින් තන ලියන්න බෑ. there's like proper order එකක් තියෙනවා. ඒතරේ proper order එකට ඔයා ලියන්න ඕනේ. මම මේකට ඔයගලන්ට 7 step process එකක් කියලා දෙන්නම්. එහෙම නැත්නම් steps 7කින් කොහොමද bar graph එක ලියන්නේ? මේක සමහරවිට ඔයගලන්ට ඉස්කෝලවලදී එහෙම main steps 3කින් කියලා දෙනවා. but මම මේක තව ටිකක් drill down කරලා categorize කරලා කඩලා තියෙනවා steps 7කට. ඒතර simple steps 7කට නැත්නම් sentence patterns 7කින් වගේ ඔයාට සම්පූර්ණ උත්තරේම හදා ගන්න පුළුවන්. මේක template එකක් විතර පුරුදු වුණොත් එහෙම. ඒකයි මම කිව්වේ ඕනම දරුවෙක්ට ලියන්න අමාරුයි කියලා මේ ප්‍රශ්නේ අතාරිනවට වඩා if you can practice this method ඔයාට ඕන තරම් ලියන්න පුළුවන්. so all what you have to do is practice and practice and practice. then when you practice these 7 steps you can write any bar graph. then the third and the last thing is mechanic of writing. මේක අනිවාර්යයෙන් marking scheme එකේ තියෙනවා. mechanic of writing යටතේ මේ ලකුණු දෙක allocate කරලා තියෙන්නේ for your hand writing and spelling. අතන මතක තියාගන්න because writing කියලා කියන්නේ නැත්නම් writing questions වල මේ හතරම බලනවා. අපේ test 14 එකේ ලකුණු 10 ඇතුලේ ඒතර writing කියලා කියන not only grammar, it is not only vocabulary, not only sentence patterns, spelling and handwriting also very important. so make sure you have clear handwriting as well. ඒතර ගොඩක් කලාවට දරුවෝ handwriting වලට focus කරන්නේ නැහැ. නමුත් මෙන්න බලන්න exam එකේ mechanic of writing කියන එක දැන් මෙතන detail marking scheme එක නෑ. මම high level එක තියෙන්නේ.
ඕකේ ස්පෙસિෆිකේෂන් ෂීට් එකක් තියෙනවා මෙතන මම දාලා නැහැ. ඔයාලා ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් මාකින් ස්කීම්. මාකින් ස්කීම් එක අනිවාර්යයෙන්ම O level වලට යන්න කලින් හැම සබ්ජෙක්ට් එකම මාකින් ස්කීම් එකත් ස්ටඩි කරන්න. ඒ කියන්නේ ඔයා එක්සෑම් එක ලියලා ගෙදර ආවට පස්සේ කොහොමද ලකුණු හම්බෙන්නේ කියන එක දැනගන්න. ඒ ග්‍රවුන්ඩ් වර්ක් එක කරන්න mechanic of writing කියන එක යටතේ ස්පෙસિෆිකේෂන් ෂීට් එකේ දාලා තියෙනවා clear hand writing and no spelling errors. එතන ඔන්න ඔය විදිහට තමයි ලකුණු 10 හම්බෙන්නේ. right. so with that let's go to the මම කිව්වා 7 steps 7කින් මේ bar graph එක describe කරන්න හැටි කියලා දෙන්නම් කියලා. right. so then පළවෙනි එක තමයි මෙන්න මේ ටික මතක තියාගන්න. bar graph එක රීඩ් කරනකොට ඔයාලට අනිවාර්යයෙන්ම මේ තියෙන සිම්පල් bar graph එකක් තියෙන්නේ single column bar එකක් තියෙන්නේ. සමහරට මේක double column වෙන්නත් පුළුවන්. for example හිතන්නකෝ question එකක් තියෙනවා ඔයාගේ grade 11 students ලා කැමති නැත්නම් favoriteම subject එක ගැන survey එකක් කරනවා. ඒතර මේ survey එකට ඉන්න පුළුවන් girls and boys දෙගොල්ලම. ඒතර girls and boys ඒ දෙගොල්ලගෙම විස්තර ටික ඔයාලට double bar graph එකකින් පෙන්වන්නත් පුළුවන්. ඒතර ඒක describe කරන එක වෙනම දෙයක්. නමුත් පොදුවේ ගත්තොත් මේ bar graph එකේ තියෙන elements ටික identify කරගන්න. so outside the bar graph ඔයාලට පේනවා මෙන්න මේ ටික. මෙන්න මේ දෙපැත්ත අනිවාර්යෙන් මතක තියාගන්න y එකයි x එකයි axis දෙක. එහෙම නැත්නම් මේ පැත්තට this is your vertical, this is horizontal. then මේ legends ටික බලන්න. then inside the bar graph එක ඇතුලේ තියෙන දේවල් ඔයාලා describe කරන්න ඕන ඊට පස්සේ. here you can say highest. මෙතන තියෙනවා මේ දෙක equal දෙකක් and lowest එකක් and this can be taken for comparison. ඔන්න ඔය වගේ ටික තමයි ගන්න ඕන. මම මේක bar graph එක කරන් යද්දී ඔයාලට එකෙන් එක මම කියන්නම්. එතකොට අපි අර content එකට අදාළව ලකුණු ටික ඔක්කොම ගන්න නම් අනිවාර්යයෙන්ම order එකට කරන්න ඕනේ. right. මේ බලන්න. step 1 එක start introduction එකක්. I told you like 7 steps 7කින් මේක පුරුදු වෙන්න කියන එක. එතකොට අපි එකපාරම bar graph එක ඇතුලේ තියෙන දේවල් ඇතුලේ තියෙන දත්ත එකපාරම කියන්න යන්නේ නැහැ. ඊට කලින් ඔයා අනිවාර්යයෙන්ම මේකට proper introduction එකක් දෙන්න. එතන මේ introduction line එක අපිට පුළුවන් ගොඩක් කලාවට ප්‍රශ්නෙම්ම අනිත් පැත්තට හරවලා ගන්න. හරි. දැන් මේකේ බලන්න introduction එකට ඔයාට ඕන කරන keywords තමයි shows, illustrates, depicts, gives information, represents. මෙන්න මේ වචනවල spelling එකම හොඳට පුරුදු වෙන්න. spelling practice කරගන්න මේවා මේ විදිහටම ගන්න පුළුවන්. look at this example. this bar graph gives us information about favorite color. this bar graph shows the leisure activities of some students in the school. something like that. මේ bar graph එක මොකක්ද කියන එක තමයි පළවෙනි line එකේ ගන්න ඕන. ඒක ඕක ලියන්න ඕන තරම් styles තියෙනවා. but I always recommend to be very simple, clean and clear. හොඳට මතක තියාගන්න අපි මේ කරන්නේ academic writing එකක්. academic test එකක් කරන්නේ don't try to be heroes. දන්න ඔක්කොම වර වචන අමාරුව දාන්න යන්න එපා. always try to be short and sweet, clean and clear, so anyone can understand. confused වෙන්නේ නැති වෙන්න ගන්න. ඒතර පළවෙනිම step එක මතක තියාගන්න ඕනේ bar graph එක ලියනකොට introduction එක. නැත්නම් opening line එකක් අනිවාර්යෙන් තියෙන්න ඕනේ. එහෙම නැතුනොත් එහෙම ඔයාලට format and organization කියන කොටසට ලකුණු හම්බෙන්නේ නැහැ. මෙන්න මෙතන. මේ තියෙන්නේ. මෙන්න මේකේ ලකුණු ටික ගන්න ඕන නම් ඔයාට මේ ලකුණු දෙක ගන්න ඕන නම් අපි proper order එකකට යන්න ඕනේ. ඒතර ඒ order එකේ පළවෙනි එක තමයි introduction එක. or the starting එක. that starting can be written using the question itself. අපිට දීලා තියෙන question එකම අරගෙන ලියන්න පුළුවන්. right. second step එක විදිහට ඔයාලට ලියන්න පුළුවන්. දැන් අපි introduction එකක් දුන්නා. මේක මොකක්ද කියලා කිව්වා. මේ bar graph එක මොකක්ද කියන එක කිව්වා. දෙවෙනි එක ඔයාලට ලියන්න තියෙන්නේ what do you see outside the bar graph. ඒ කියන්නේ bar graph එකේ ඇතුලේ තියෙන දත්ත නෙමෙයි ඔය එළියේ තියෙන දේවල්. දැන් මෙතන පේනවද මේ you can see number of students කියලා මේ පැත්තෙන් තියෙනවා vertical axis එකෙන්. leisure activities කියලා horizontal axis එකෙන් තියෙනවා. ඒතර ඒ ටික ඔයාලට ලියන්න පුළුවන් methods ගොඩාක් තියෙනවා. I have given sample sentences. The vertical axis represents number of students. මේ vertical axis එකෙන් පෙන්눔 කරනවා සිසුන් සංඛ්‍යාව. The horizontal axis represents leisure activities. right. මේ axis එකෙන් පෙන්නනවා leisure activities. දැන් මේ දෙකම merge කරලා වාට ඕන නම් එක combined sentence එකක් ලියන්න පුළුවන්. right. before that මෙන්න මේක මතක තියාගන්න ළමයි. මෙන්න මේ වචන දෙක ගොඩක් වෙලාවට දරුවෝ වරද්දන දෙයක්. axis and access.
axis කියන්නේ අක්ෂය, it is a singular, access කියලා කියන්නේ plural බහුවචන. ඒතර මේ අක්ෂ දෙකම එකපාර එකතු කරලා ඔයාට vertical and horizontal කියලා ගත්තොත් එimhe access වෙන්න ඕනේ. Look at the third example. The vertical axis represent number of students. ඒ කියන්නේ සිරස් රේඛාවෙන් අපිට පෙන්눔 කරනවා සිසුන් සංඛ්‍යාව එසේ වන අතර මේ දෙකෙන් එකයි දාන්නේ while or whereas එහෙම වන අතර the horizontal axis represent the leisure activities, right? So දැන් මම මේකේ දැන් දෙවෙනි ස්ටෙප් එක විදියට ලියුවේ outside of the bar graph. නැත්තම් bar graph එකේ එළියේ අපිට පේන දේවල් ටික. එතකොට ඔයාලට ඒක තනි තනි sentences ලියන්නත් පුළුවන්. හැබැයි දැන් අපි grade 11 ඉන්නේ ටිකක් ලොකු writing එකක් නිසා චුට්ටක් complex sentences ලියන්න. The vertical axis represents number of students whereas the horizontal axis represents leisure activities. ඔයාලට ඕන නම් මෙතන such as කියලා දාලා activities ටිකේ නම් ලියන්න පුළුවන්. ඒ කියන්නේ මෙතන මේ legend එකේ පෙන්නන ටික ලියන්න පුළුවන්. මම complete answer එකක් පෙන්නන්නම්. right, with that let's go to the third step. මම මේ ටික introduction එකක් කරලා right. okay, so third step එකේදී තමයි අපිට ලියන්න තියෙන්නේ මේ bar graph එකේ ඇතුලේ තියෙන දේවල්. දැන් ඔයාලට පේනවා computers වලට කැමති කට්ටිය තමයි වැඩිම ඉන්නේ සිසුන් 25ක්. ඒක තමයි උපරිම highest එක. then දෙවැනියට වැඩිම කැමති සිසුන් සංඛ්‍යාවක් ඉන්නේ dress making වලට. that is 15 or somewhere around like 18 වගේ. least activity එක තමයි music. and you can say languages and cookery වලට equally පහ කැමති. ඔන්න ඔය data ටික තමයි අපිට ලියන්න තියෙන්නේ inside the bar graph. එතකොට step 3 4 5 6 step 3 එකට ගන්න highest එක 4 එකට ගන්න පුළුවන් lowest එක and equal එක and this can be taken as another comparison. ඔය ටික බලමු අපි නිකන් කොහොමද ලියන්නේ කියලා. මම මේකේ ඔයගලන්ට sample answers ටිකක් තියෙන්නේ. right, describe and compare inside highest lowest least. what ලියන්න පුළුවන් highest කියලා කියන්නේ මතක තියාගන්න උපරිම කියන එක. දැන් මේක අපිට ඕන වෙන්නේ superlative word එකක්. adjective comparative superlative. එතකොට superlative එකක් කියලා කියන්නේ උපරිම කියන එක. එතකොට ඒකට අනිවාර්යයෙන්ම the කියන article එකත් එක්ක තමයි යන්නේ. මේව අපි පුංචි පන්ති වල ඉගෙන ගත්තා 10 grade 7 8 වල වගේ adjective superlative adjective comparative superlative, big bigger biggest, small smaller smallest. අන්න ඒ learning එක අපිට ඕන වෙනවා මෙතනදී. බලන්න the highest number of students like to වැඩිම සිසුන් සංඛ්‍යාවක් කැමති. the highest number of students use train as their mode of transport. the least number of students like to මේ එක විදියක් අපිට ලියන්න පුළුවන්. or you can write most popular least popular. වැඩිම ජනප්‍රියත්වයක් තියෙන නැත්නම් අඩුම ජනප්‍රියත්වයක් තියෙන. the most popular leisure time activity is computer games. the least popular after school activity is gardening. so one option is highest and lowest or least ගන්න පුළුවන්. or you can go for most popular least popular. වැඩිම ජනප්‍රියත්වයක් තියෙන අඩුම ජනප්‍රියත්වයක් තියෙන. so next option ඔයාලට තියෙනවා maximum minimum majority minority. මේ ඔක්කොම වචන ගොඩක් තියෙනවා අපිට. ඒ කියන්නේ මේ ගොඩාක් දේවල් තියෙනවා. මේ ඔක්කොම දාන්න යන්නේ නැහැ මතක තියාගන්න. you are not going to use all these words. all what you have to do is select most appropriate relevant word. ඒතර ඒවා spelling practice කරගන්න. මේ තියෙන අපිට තව option එකක් maximum කියන්නේ උපරිම කියන එක. minimum කියන්නේ අවම නැත්නම් අඩුම කියන එකම තමයි. majority minority. majority කියන්නේ බහුතරයක්, minority කියන්නේ සුළුතරයක්. එතකොට අපිට දීලා තියෙන දත්තවලට අනුව ඔයාලට කියන්න පුළුවන් majority of the students බහුතරයක් සිසුන් කැමති. or minority of the student සුළුතරයක් සිසුන් කැමති. maximum number of students engage in cricket. වැඩිම සිසුන් සංඛ්‍යාවක් නැත්නම් උපරිම සිසුන් සංඛ්‍යාවක් ක්‍රිකට් වලට කැමති වෙලා තිනවා. නැත්නම් ක්‍රිකට් වල යෙදෙනවා. minimum percentage of students අපිට numbers විතරක් නෙමෙයි සමහර තැන්වලදී percentage එකක් විදියට ප්‍රතිශතයක් විදියටත් එන්න පුළුවන් දත්ත. මෙන්න මෙතන මතක තියාගන්න සමහර දරුවෝ කරන වැරද්දක් තමයි percentage ලියද්දි PRE ලියන්නේ. PRECENT
PERTAGE. This is wrong. The correct spelling is PER, percentage. Then majority of the students engage in, minority of the girls. So then so far I have shared you some of the sentence patterns that you can use. අපිට මේක ලියද්දී ඕන කරන sentence patterns මේ තියෙන්නේ. then ඔයාලට ගන්න පුළුවන් equal and compare. දැන් අපේ bar graph එකේ තිබ්බ එක සමාන දෙයක් ලියනවනම්. ඒතර ඒ වගේ තැනකදී ඔයාලට ඕන වෙනවා equal කියන එක. an equal percentage of students. right? සමානගයක් අපිට සමහරවිට එකම subject එකට එකම leisure activity එකට කැමති සිසුන් සංඛ්‍යාවන් දෙකක් ඉන්න පුළුවන්. සමහරවිට ගෑනු ළමයි පිරිමි ළමයි දෙගොල්ලම කැමති එකක් තියෙන්න පුළුවන්. Right. So these are the common sentence patterns that we can use. So with that let's have a quick break. අපි දැන් first session එකේදී මම මේ ටික කියලා දුන්නා. පොඩි break එකක් අරගෙන ඇවිල්ලා අපි ඊට පස්සේ මේ sentence patterns ටික දාලා actual exam question එකක තියෙන bar graph එකක් ලියන්න පටන් ගමු. So let's have a quick break and after the break join. Let's write in detail another exam question. Right, welcome back students. Today we are discussing test 14 bar graph writing. අද දවසේ අපි කරන්නේ ඔයාලගේ 11 වසර O level exam එකට අනිවාර්යෙන් එන test 14 එකේ තියෙන optional question එකක් වෙන bar graph writing. So මම session එක පටන් ගද්දි කිව්වා අද session එක not only for grade 11 students 10 වසර දෙවන වාර විභාගයට සූදානම් වෙන දරුවන්ටත් ඕනේ වෙනවා. මොකද ඔයගොල්ලන්ගේ 7 වෙනි පාඩමේ ඉඳන් තමයි අපි bar graph පටන් ගන්න. तर මම break එකට කලින් අපි කතා කරා all the descriptive writing වලට ඕන කරන writing steps ටික ඒ වගේම තමයි writing styles ටික මම කතා කරේ. ඒතර අපිට bar graph එකේ කොටස් ටික අපි හඳුනාගත්තා. ඒතර bar graph එක ලියන order එක තමයි මම explain කරන් හිටියේ. So අපි ඒක ඉතිරි ටික continue කරමු. continue කරලා exam questions දෙකක් විතර අපිට past papers වල තියෙන questions දෙකක මේ bar graph ප්‍රශ්නේ අරගෙන අපි උත්තරයක් ලියලා බලමු. Before the break I was explaining how to write this equal කියන එක. ඒතර bar graph එකේ අපිට එන්න පුළුවන් සමාන අගයක් තියෙන columns දෙකක් එන්න පුළුවන්. ඒතර ගැහැණු ළමයි පිරිමි ළමයි වෙන්න පුළුවන් නැත්නම් එකම activity එකට කැමති සිසුන් කණ්ඩායම් දෙකක් වෙන්න පුළුවන්. ඒතර equal ගාණක් ඉන්නකොට so if you want to write equal number of නැත්නම් equal percentage එන්නත් පුළුවන්. and equal percentage of students like reading books and collecting stamps. books read කරන්න සහ stamp collect කරන්න equal number එකක් කැමති නැත්නම් equal number එකක students කැමති. and equal number of girls like to read story books. සමාන ගැහැණු ළමයි සංඛ්‍යාවක් කැමති story books read කරන්න. හරි. ඒතර අපිට තව එකක් තියෙනවා මේ bar graph එකේ ගොඩක් වෙලාවට ඔයාලට එන මෙන්න මේ compare කරන්න. මෙන්න මෙතන බලන්න. මේ තියෙන අපේ bar graph එක ගත්තොත් එහෙම දැන් මේකේ here now you know how to write this one is the highest. උපරිම සිසුන් සංඛ්‍යාවක් කැමති එක highest computers leisure time activity එකට. then ඔයාලා ගන්න පුළුවන් music කියන එක lowest. අවම සිසුන් සංඛ්‍යාවක් කැමති music. ඒතර ඒකත් ලිව්වා. මතක තියාගන්න මේ ඔක්කොම content කියන කැටගරි එකේ ලකුණු තුන ගන්න අපි ඕනේ. and this is equal සමානයි. සමානගයක්. මෙන්න අවම මෙන්න උපරිම. හරි? ඒතර දැන් ඔන්න ඔය content එකෙන් bar graph එකේ අන්තර්ගතයෙන් columns 4ක් ඔයා describe කරලා තියෙනවා. හැබැයි එකක් ඉතුරුලා තියෙනවා dressmaking කියන එක. ඒතර dressmaking කියන එක ලියද්දි ළමයි මතක තියාගන්න මෙතන ගොඩක් දෙනෙක් පටල ගන්නවා මේක ඔයාට ලියන්න පුළුවන්. දැන් මෙතන අපිට ගත්තොත් average 15 18 කියලා ගන්න number එක ගැටලුවක් නැහැ. 18 දෙනෙක් විතර සිසුන් කැමති dressmaking වලට කියලා ලියන්න පුළුවන් ඔයාට. You can write another 18 students like dressmaking as their leisure time activity. That is okay but that answer is not complete. ඒ answer එක complete නෑ. මොකද ඒ 18 දෙනා මේ bar graph එකේ position වෙන්නේ කොතනද? ඒගොල්ලෝ වැඩිමද අඩුමද නැත්නම් සමාන සංඛ්‍යාවක්ද? ඔයාට ඒ ගාන ලියන්න නම් අනිවාර්යයෙන්ම සංසන්දනයක් කරන්න වෙනවා මෙතනදී. එතකොට මෙතන අපිට බැලුව බැලමට පේනවා මේ 18 දෙනා නැත්නම් dressmaking වලට කැමති සිසුන් සංඛ්‍යාව computers වලට කැමති සිසුන් සංඛ්‍යාවට වඩා අඩුයි. හැබැයි අනිත් 3 දෙනාටම වඩා languages music and cookery කියන activities තුනටම කැමති සිසුන් සංඛ්‍යාවට වඩා වැඩි. අන්න ඒක තේරුම් ගන්න. ඒතර ඔයා මෙතන bar graph එකේ describe කරද්දී ඒ
variable එක නැත්නම් මේ එක item එක position වෙන්නේ මොකක්ද කියන එකත් ලියන්න ඕනේ. not only introducing it. 18 දෙනෙක් dressmaking වලට කැමතියි කියලා කිව්වොත් ඒක like 50% okay. but ඔයා complete කරන්න නම් මෙයාව තව කෙනෙක් එක්ක compare කරන්න නැත්නම් ඔයාගේ දීලා තියෙන bar graph එකේ තියෙන අනිත් දත්තත් එක්ක සංසන්දනය කරලා එයාගේ position එක justify කරන්න ඕනේ. ඒතර ඒක තමයි ටිකක් complex line එක තියෙන්නේ. මම ඒකේ sample answer එකක් පෙන්නන්නම්. මේක අමාරුයි කියලා හිතන්න බෑ practice කරොත් කරන්න පුළුවන්. right. see what I have written. මෙතන දෙවිදියකට ලියලා තියෙනවා. the number of students who like to play cricket. cricket සෙල්ලම් කරන්න කැමති සිසුන් සංඛ්‍යාව is higher than කියන වඩා වැඩි. දැන් අපි ඔය grade 7 8 වල ඉගෙන ගත්ත adjective comparative superlative. අතර comparative ලියන විදිහ තමයි මෙතෙන්ද ඕනේ වෙන්නේ. so මතක තියාගන්න O level is not only O level exam එකේ English එක paper එකට ඔයාට grade 11 විතරක් නෙමෙයි, it is not only from grade 11 but also from grade 8 9 fundamental knowledge එකත් ඕනේ වෙනවා. ඒතර ඔයාට comparative writing එක දන්නේ නැතුනොත් මේ compare කරලා line එක ලියන්න බෑ. හරි? ඒතර සංසන්දනය කරලා ලියද්දී අනිවාර්යයෙන්ම මේකකට වඩා වැඩි කියන එක ලියද්දී than කියන වචනේ ඕනේ වෙනවා. බලන්න ආයෙත් the number of students who like to play cricket is higher than cricket සෙල්ලම් කරන්න කැමති සිසුන් සංඛ්‍යාව වැඩි the number of students who like to play tennis. tennis සෙල්ලම් කරන්න කැමති සිසුන් සංඛ්‍යාවට වඩා. ඒතර තව එකක් එක්ක අනිවාර්යයෙන්ම compare කරලා තමයි ලියන්න ඕනේ. එතකොට ඔයා ඒකේ status එක පෙන්නනවා. the percentage of students who play cricket is lower than the percentage of students who play basketball. ඒතර මෙතන ඔයාලට තව lesson එකක් ඕනේ වෙනවා. මෙන්න මේ who කියන එක grade 9 third term එකේ ඉගෙන ගන්නවා relative pronouns කියන එක. relative pronoun සම්බන්ධවාචී මේ සර්වනාම අපි ලියනකොට එහෙම relative pronouns ටික කියන knowledge එක who which that අන්න ඒකත් මෙතන ඕන වෙනවා. දැන් බලන්න මේ 11 වසරේ ඔයා ලියන ප්‍රශ්නෙට 9 වසරෙන් අපිට knowledge එක ඕන වෙනවා. grade 8 වල ඉගෙන ගන්න comparative superlative adjective comparative superlative එකත් ඕන වෙනවා. grade 7 8 වගේ ඉගෙන ගන්න. ඒ දෙකේම එකතුවක් තියෙන්නේ. හරි. so that is the compare කියන එක. then finally මං කොහාට structure එක complete වෙන්න නම් format and organization එකේ ලකුණු ටික හම්බෙන්න නම් ඔයා introduction එක දුන්නා, outside of the bar graph එක ලිව්වා, ඊට පස්සේ inside of the bar graph එකේ තියෙන highest lowest equal and compare එක කරා. එතනින් නවත්තන්න බෑ එකපාරම. මේ bar graph එකට ඔයාගේ conclusion එක දෙන්න ඕනේ. what is your final conclusion? right, with that very important මෙන්න මේක හොඳට මතක තියාගන්න ළමයි. descriptive writing නැත්නම් bar graph writing කරනකොට never ever do these mistakes. මේ mistakes ටික කරන්න එපා. පළවෙනිම දේ තමයි ඔයාලා කොයි වෙලේවත් ඔයාගේ own assumptions feelings beliefs ලියන්න යන්න එපා. ඔයාට හිතෙන දේ ඔයා විශ්වාස කරන දේ අපි ලියන්නේ. descriptive writing කරනකොට academic writing වලදී අනිවාර්යයෙන්ම you have to write based on the given data. ඒ කියන්නේ මොනවද? දීලා තියෙන දත්ත මත පදනම් වෙලා තමයි ලියන්නේ. අපි ලියන්නේ කොයි වෙලාවත් as I believe, as I know, as I think, according to my understanding, as I have heard, as my mother told. එහෙම ලියන්න බෑ. good referencing is according to the given data, as per the data presented, having compared, right, per the given data. අන්න ඒ වගේ reference එකක් එක්ක තමයි ලියන්න ඕනේ. it should be reference and evidence based. ඔයාට සමහර තැන් වලදී conclusion එක ලියද්දී ඔයාට ඔයාගේ assumption එකක් නැත්නම් ඔයාට පේන දෙයක් include කරන්න පුළුවන්, but that should be justified based on the data. හරි? the for an example ඔයාගේ assumption එකක් add කරන්න පුළුවන් උදාහරණයක් මම කියන්නම්. හිතන්නකෝ ඔයාට bar graph එකක් දීලා තියෙනවා A level කරලා ඉවරලා after A level හිතන්නකෝ පිටරට උසස් අධ්‍යාපනය කරන්න යන්න කැමති ළමයි ගැන සර්වේ එකක් කරනවා. ඒතර ඒකෙදි දීලා තියෙනවා රටවල් ටිකක් ඔයාට. right? ඒ රටවල් ටික දිහා බලලා ඔයාට ඕනනම් ගන්න පුළුවන්. right, okay. according to this data, vast majority of the students like to study in developing countries වගේ. නැත්නම් European countries. අන්න ඒ වගේ ඔයාට ගන්න පුළුවන්. ඒ countries ටික දිහා බලලා ඔයාගේ conclusion එක ලියන්න පුළුවන්. that is a separate thing. but other than that ඔයාගේ own assumption ලියන්න එපා. හැම වෙලේම
දීලා තියෙන data වලට අනුව පේන දේ ලියන්න. අපි මේ visual comparison එකක් තමයි කරන්නේ. නැත්නම් visual description එකක් තමයි කරන්නේ. right, finally conclusion එක more popular less popular. මෙන්න මේ වගේ sentences වලට ගන්න පුළුවන්. according to the graph it is clear that. according to the graph, according to the given graph it is evident that. conclusion එකේදී look at this. according to the graph it is clear that the most popular after school activity is playing cricket among boys, whereas netball is the most popular activity among girls. look at this conclusion concluding line එක. according to the graph නැත්නම් according to the given data. ඔයාලට මෙතනට ගන්න පුළුවන් in conclusion කියලා ගන්න පුළුවන්. in conclusion it is clear that සමස්තයක් ලෙස සාරාංශයක් ලෙස අපිට පැහැදිලි වැඩිම සිසුන් සංඛ්‍යාවක් නැත්නම් most popular after school activity වැඩිම ජනප්‍රියත්වයක් තියෙන after school activity එක මෙන්න මේක. so එතන මෙන්න මේක තමයි patterns ටික අපිට sentences ඕන වෙන bar graph එකේ. I know that මේක චුට්ටක් විතර වැඩ වැඩි තමයි, but ඒ වුණාට you have to take some time and practice, right? so then like මම මෙච්චර වෙලා කතා කරේ bar graph එකට ඕන කරන fundamental දේවල් ටික. දැන් අපි හරියටම මේක apply කරලා exam paper එකක එන question එකක් bar graph එකක් මම උත්තරයක් ඔයාලට discuss කරන්නම් අපි අර කතා කරපු දේවල් ටික apply කරලා. so I have taken example bar graph එකක් and also 2018 O level එකේ තිබු bar graph එක styles දෙකකට answers තියෙනවා. yeah, that's what we are going to discuss. same bar graph two different styles වලට ලියලා තියෙනවා. හරි. okay, look at this sample answer. අපි අර කතා කරපු දේවල් ටික ඔක්කොම දාලා. දැන් මේක ගත්තත් bar graph එක ඔයාලට පේනවා this is horizontal, this side is vertical. axis දෙකක් තියෙනවා. අපිට vertical axis එකෙන් පෙන්නනවා number of students, horizontal එකෙන් පේනවා qualities. සිසුන් සංඛ්‍යාවක් අතර තියෙන qualities පෙන්වන්නේ generous, curious, active, friendly and kind. අතන මේ bar graph එක ගත්ත ගමන් ඔයාලට ටක් ගාලා පොඩි visual comparison එකක් කරගන්න. right, බලපු ගමන් ඔයාලට පේනවා this is number 1. right, උඩම තියෙන්නේ ඒ කියන්නේ ලොකුම possibility එකක් තියෙන එක තමයි number 1. then you can say this is equal, මේ දෙන්න සමානයි. and මේක තමයි අඩුම, and this one is second highest or rather third highest වගේ. ඒතර ඔයාලට ලියන්න පුළුවන් ස්ටේට්මන්ට් හතරක් ගත්තා. right, ගොඩක් දෙනෙක් අතර තියෙන quality එක තමයි generous, අඩුම සිසුන් සංඛ්‍යාවක් අතර තියෙන quality එක තමයි curious කියන එක, සමාන quality එකක් විදිහට තියෙන active and friendly කියන එක, තව kind කියන category එකේ set එකක් ඉන්නවා. හරි, ඔය ටික බලමු කොහොමද ලියන්නේ කියලා. this graph shows the personal qualities of some students in grade 11. ආයේ මොකක්ද මේ sentence එක? මේක තමයි introduction එක මේ තියෙන්නේ. මේ අපේ step 1 එක. this graph shows the personal qualities of some students in grade 11. 11 වසරේ ඉන්න සිසුන් සංඛ්‍යාවක් අතර තියෙන personal qualities තමයි පෙන්වන්නේ. ඊට පස්සේ මම outside of the bar graph ලියනවා the horizontal axis represent the qualities. මේ තියෙන්නේ මේ පැත්ත. horizontal axis එකෙන් පෙන්වන්න කරනවා qualities. that is step 2. while එසේ වන අතර horizontal එකෙන් qualities පෙන්වුම් කරන අතර vertical axis එකෙන් represent number of students, සිසුන් සංඛ්‍යාව පෙන්වුම් කරනවා. ඊට පස්සේ the qualities are generous, curious, active, friendly and kind. right, so then this is step 1. එතන මේ ටික ඔක්කොම අපි ලියලා තියෙන outside of the bar graph මෙන්න 2. පැහැදිලිද? හරි. එතන bar graph එක ඔන්න ඔය ස්ටයිල් එකට ලියාගෙන යන්න. ඕක ලියද්දී ඔයාලට sentence patterns එහෙට මෙහෙට මාරු කරන්න පුළුවන්, but this is the basic structure එක. now we are going inside the bar graph. දැන් අපි bar graph එක ඇතුළට යමු. මම අරන් තියෙන මෙතන majority of the students are generous. මේ තියෙන්නේ majority of the students are generous. that is 6. බහුතරයක් සිසුන් generous. මෙන්න step 3 එක. inside highest.
the lowest number of students are curious, that is only 3. මෙන්න step 4 එක content එකට ඕන කරන අඩුම සිසුන් සංඛ්‍යාවක් curious කියන quality එක තියෙන්නේ ඒක 3 දෙනෙක්. An equal number of students are active and friendly, the number of students right. මෙන්න මේ sentence එක මොකක්ද? This is 5. සමානගයක්. එතකොට අපි මෙයාවත් ලිව්වා, මෙයාවත් ලිව්වා, මෙයාවත් ලිව්වා. දැන් අපිට තියෙනවා 4 දෙනෙක් kind අන්න ඒක ලියන්න. The number of students who are kind is 4. kind සිසුන් සංඛ්‍යාව 4 දෙනයි. It is lower than the number of students who are friendly and higher than the number of students who are curious. මෙන්න comparison line එක step 6 එක. මම කලින් ඔයාලට line by line explain කරපු ටික උත්තරයට අරන් තියෙන විදිය. 4 දෙනෙක් kind and it is lower than the number of students who are friendly and මේ friendly කට්ටියට වඩා අඩුයි. හරිද? but higher than the number of students who are curious. මේ curious එක්කෙනාට වඩා වැඩි. මේ දෙන්නව compare කරලා තියෙනවා. ඔන්න ඔය structure එක අනිවාර්යයෙන්ම අපේ answer එක ඇතුලේ තියෙන්න ඕනේ. finally step 7 එකට මේ තියෙන්නේ conclusion එක. ඔයාගේ සමස්තය මොනවද කියන්නේ? according to this graph it is evident that generosity is the best quality among these students. මම ඒක කියන්නේ මම හිතන දෙයක් නෙමෙයි. මේ බාර් graph එක බලපුවම පේනවනේ ඔයාලට. ඔයාලට මේක බලනකොට පේනවා සහ ඒක මම academically ලියලා තියෙනවා. ඒතර දැන් මේ structure එකට ඔයා හරියට ලිව්වොත් එහෙම අපේ format එකත් හරි. ඒතර content එක කව වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මම මේ බාර් graph එකේ තියෙන outside introduction එක බා එකේ ඇතුලේ තියෙන දේවල් ඔක්කොම ටික කතා කරා. So then I am eligible to get 3 marks for content. Second thing, language එක හරියට grammatically ලියලා තියෙනවා, spelling errors, grammar mistakes මුකුත් නැතුව තියෙන නිසා. So then I am eligible to get that 3 marks. Third thing, format and organization. අරහෙන් ටිකයි මෙහෙන් ටිකයි වත්ත වටේ තනින් තන ලියලා නැහැ. හරියට order එකකට introduction එකේ ඉඳන් conclusion එක වෙනකන් පිළිවෙලට එකෙන් එක ලියලා තියෙනවා. Then I can get that 2 mark as well. Then if I can be very careful with my handwriting and spelling, I will get the remaining mechanic of writing යටතේ තියෙන ලකුණු දෙකක්. ඒතර ඔය ටික එකතු වුණාම ලකුණු 10 ගන්න පුළුවන්. නමුත් ගොඩක් වෙලාවට මතක තියාගන්න අපිට 10 out of 10 10න් 10ම මේකට හම්බෙන්න තියෙන possibility එක හරිම අඩුයි. මොකද 10න් 10ම හම්බෙන්නේ නැහැ ගොඩක් වෙලාවට. average 8 9 තමයි ගොඩාක් දරුවන්ට හම්බෙන්නේ. මොකද 10න් 10ම කියලා කියන්නේ ඒක that becomes the perfect and the most I would say the only answer වගේ වෙනවනේ. මොකද මේක subjective writing එකක් තියෙන නිසා. but average 8 to 9 marks කියන්නේත් good, but 10න් 10 ගන්න පුළුවන් ඔය හරියටම ලිව්වොත් එහෙම. so this is what you need to follow. හරි? එතන මේක චුට්ටක් I know that පොඩ්ඩක් වැඩි වගේ වෙන්න පුළුවන්. පළවෙනි පාර බාර් graph ලියනකොට වෙන්න පුළුවන්. නමුත් අපිට තියෙන වෙලාවත් එක්ක due to the interest of time within this session I have to cover this area. මොකද මේකේ කෑල්ලක් අද කරලා කෑල්ලක් අපිට තව දවසකට ගෙනියන්න බෑ. නමුත් මම ඉස්සරහ session වලදී ඔයාලට ආයේ මේ බාර් graph අපි ලියනවා. ඒතර අද කරන මේ recording එක අද මේ lesson එක මේ video එක හොඳට බලන්න. බලලා ඔලුවට දාගන්න. fundamental ටික අල්ලගන්න. so we can do many more. හරි? right. so then with that let's go to another question එකක් මම ඔයාලට පෙන්නන්න හරියටම O level exam එකේ ඇවිල්ලා තියෙන විදිය. මම කලින් පෙන්නේ sample එකක්නේ. මේ තියෙන O level exam question එකක්. this is 2018 2018 bar graph එක ඇවිල්ලා තියෙන්නේ. මේකේ ඔයාලට තියෙනවා columns 6ක්. but බය වෙන්න දෙයක් නැහැ 6ක් තිබ්බ කියලා එකක් වැඩියෙන් තියෙන්නේ. නමුත් අර structure එකම තමයි තියෙන්නේ. look at the question. The following bar graph shows the results of a survey conducted among among 100 grade 11 students in a school about the choice of the subject for advanced level stream. හරි. දැන් ඔන්න මෙන්න මෙතෙන්ද වෙනකන් ඔයාලට මම ඒක අපිට ප්‍රශ්නෙන් ගන්න පුළුවන්. මේ කොටස ඔයාලට introduction එකට මෙහෙම ගන්න පුළුවන්. හොඳට මතක තියාගන්න අපිට ප්‍රශ්නෙන් කොටසක් ගන්න පුළුවන් introduction line එක ලියන්න. ඔයා කරන්න තියෙන්නේ මේ following කියන වචනේ වෙනුවට above කියන වචනේ දාන්න.
above කියන word එක replace කරන්න නැත්නම් this කියන එක this bar graph කරන්න. එතන මේකෙත් ඔයාලට කරන්න තියෙන්නේ introduction එක ලිව්වා. outside bar graph එකේ number of students මේ පැත්තෙන් තියෙනවා subjects කියන legend එක. then you have 1 2 3 4 5 6 subject streams 6ක් තියෙනවා. So inside the bar graph ගියාට පස්සේ you can see highest number of students කැමති biology කරන්න. then least number of students කැමති music වලට. second or rather highest and the second highest කියලා ගන්න පුළුවන් මේක. second highest කැමති art වලට. least කැමති music වලට. and equal කැමති IT and accounting. and another 15 like around 17 students වගේ 16 students වගේ කැමති maths වලට. ඒතර ඔයාලා මේකෙදි ලියන්න ඕනේ items 1 sentences මෙතන ලියන්න වෙනවා highest එක second highest එක lowest එක 3 comparison equal එක 4 and comparison එක 5. ඒතර එක sentence එකක් වැඩි වෙලා තියෙනවා. බලමු අපි මේක sample answer එක කොහොමද කරලා තියෙන්නේ කියලා. Right, look at this. Above bar graph shows the choice of the advanced level subject of grade 11 students in a school. එතන මෙතන above bar graph කියලා අරන් තියෙන ප්‍රශ්නෙම අරගෙන. එහෙම නැත්නම් ඉහත සඳහන් bar graph එක කියලා කියන එක තමයි above bar graph කියන්නේ. The x axis represent the subjects. දැන් ඔයාලට මෙතන vertical horizontal යන්නත් පුළුවන් නැත්නම් මේ දෙකට x and y කියලා යන්නත් පුළුවන්. මේ පැත්තට අපි y අක්ෂය මේ පැත්තට x අක්ෂයනේ ගන්නෙ. x axis represent the subjects while the y axis represent the number of students. x එකෙන් subject පෙන්වුම් කරන අතර y එකෙන් students ලව පෙන්වුම් කරනවා number of students ලව පෙන්වුම් කරනවා. The highest number of students have chosen biology whereas the lowest number of students chosen music. වැඩිම සිසුන් සංඛ්‍යාවක් biology තෝරන් තියෙනවා. එහෙම වන අතර අඩුම සිසුන් සංඛ්‍යාවක් music තෝරගෙන තියෙනවා. Right? And equal number of students have chosen IT subjects and accounting. සමාන සිසුන් සංඛ්‍යාවක් IT and accounting තෝරගෙන තියෙනවා. The number of students who has chosen art is lower than the number of students who has chosen biology. ඒ කියන්නේ මොකද? art තෝරගෙන තියෙන සිසුන් සංඛ්‍යාව bio තෝරගෙන තියෙන සිසුන් සංඛ්‍යාවට වඩා the number of students who has chosen art is lower than the number of students who has chosen biology. bio තෝරගෙන තියෙන සිසුන් සංඛ්‍යාවට වඩා art තෝරන් තියෙන සිසුන් සංඛ්‍යාව අඩුයි. However, කෙසේ වෙතත් it is higher than මේක වැඩි the number of students who has chosen all other subjects given in this bar graph. According to this bar graph, biology is the most favorite subject. ඔයාට මේක කරන්න පුළුවන්. ඒතර මෙතන කරලා තියෙන්නේ මේ දෙක කම්පෙයාර් කරලා තියෙනවා. එහෙම නැත්නම් ඔයාට මේ දෙන්නම කම්පෙයාර් කරන්නත් පුළුවන්. maths and art. මොකද මේ columns දෙක තනි තනියෙන් තියෙන නිසා maths and art අරගෙන කම්පෙයාර් කරන්නත් පුළුවන්. මේ දෙක තනි තනියෙන් ලියන්නත් පුළුවන්. So this is how you have to write. I will show you another way of writing this. So මේකත් ඔයාලට බලන්න පුළුවන් answer 2 එක විදියට. So what you can do is post this video when you like watch this in YouTube. Adhan Education YouTube channel එකේ මේක බලනකොට මේක post කරන්න මේ ටික ආයෙ ලියන්න ලියලා practice කරගන්න because this is something you cannot just master by listening 1 or 2 times. දෙපාරක් තුන් පාරක් මේක අහන් ඉඳලා බෑ අනිවාර්යයෙන්ම ලියන්න ඕනේ. ඒතර මම කියපු දේවල් ටික මතක තියාගන්න. බාර් ග්‍රාෆ් එක කොටස් වලට කඩා ගන්න. ඒකේ sentence patterns ටික පුරුදු වෙන්න. step by steps අඩුමතරේ මේ step 1 2 3 ඉස්සලාම ලියන්න බලන්න. introduction එක outside of the bar graph එකේ x axis එක y axis එක ඒකේ legends වල තියෙන දේවල් ටික ලියන්න. then you go inside the bar graph and write the highest and the lowest and the equal ටික ලියන්න. then compare කරන්න conclusion එක කරන්න. පාට ඔය වගේ steps 7කට යන්නත් පුළුවන්. එහෙම නැත්නම් high level steps 3කින් ගන්නත් පුළුවන්. ඒ කියන්නේ introduction එකත් එක්ක outside bar graph එකේ තියෙන x එකේ y එකේ දේවල් ටික එකපාර පුරුදු වෙලා එකට practice කරගන්න. then you go inside the bar graph highest lowest equal highest ඒවා lowest ඒවා equal ඒවා සහ comparison කියන එක එකට පුරුදු වෙන්න. then the conclusion එක වෙනම practice කරන්න. ඔය කොහොම කරත් content එක කව වෙනවා නම් structure එක follow වෙලා තියෙනවා නම්
then you will be given full mark, but if you miss any of these things you will not be given the full mark. නිසා හොඳට ප්‍රැක්ටිස් කරන්න. grade 10 ළමයිත් මේක බලා ගන්න, grade 11 අනිවාර්යෙන් බලන්න. අපි අද කරේ test 14 එකේ එන bar graph එක විතරයි. මම තව session එකකදී ඔයාලට මේකටම ඕන කරන ඊළඟ එක තමයි pie chart සහ tables දෙන විදිහත් බලමු. So I encourage you to practice, write and do more past paper questions. Right, with that I would like to wind up the session due to the interest of time. අපි තව දවසක මේ වගේ හම්බෙලා මේකේ ඉතිරි කොටස continue කරමු. Right, so have a nice day my dear students, hope to see you all again.